හොඳින් සවන් දී පුනරුච්චාරණය කරන්න. කොරියානු භාෂාවේ පුනර්වර්තී ල අක්ෂරය ස්වර අතරට යෙදෙනකොට ර ලෙස උච්චාරණය කරනවා. අක්ෂරයේ අවසානයේ යෙදෙනකොට ල ලෙස උච්චාරණය කරනවා. නමුත් හල් කිරීමක් ලෙස ල අක්ෂරයේ යෙදිලා ල අක්ෂරයට පිටිපස්සෙන් ස්වරයක් යෙදෙනකොට මේ ල අක්ෂරයට පිටුපසින් තියෙන ස්වරයට සම්බන්ධ කරලා ර කියලා උච්චාරණය කරනවා. ටිකක් මෙහෙම දිගට විස්තර කරාම තේරුම් ගන්න අමාරුයි නේද? එහෙනම් අපි උදාහරණයක් අරන් බලමු. තල් කියන වචනේ ල හල් කිරීම ඊ වලට එකතු වෙලා තරි කියලා ර විදිහට උච්චාරණය කරනවා. ඔයාලත් එහෙනම් එකපාරක් උච්චාරණය කරලා බලන්න. තරි 1. 다리 우리 노래 2. 달 말 쌀 하늘 3. 다리 말에 빨아서